ඉතිහාසය වෙනස් කරපු බංග්ලාදේශයේ සුපිරි දස්කම ශ්‍රී ලංකා පිතිකරුවන්ට මොකද වුනේ මාර පරාජය ගැන කතා කරමු කෙලිබි මේ කෙලිවිත් විදෝතුනේ आईबॉन क्रिकेट वर्ल्ड आदर हेमोटम श्रीलंका खंडा सह बांग्लादेश अतर देवन एक दिन तरंगे श्रीलंका खंडा पराजयट पत्नी लकन एक तुनकिन मेक श्रीलंका खंडा बांग्लादेश हमु लबू दवंतम पराजय नवे एवगेम तरुण खंडा बांग्लादेश तरंग पराजय विमत गेटलवाक् नवे नमूत प्रश्न ये तमंगे बेसिक वत् हरियट नौकर श्रीलंका पितिकर्वाण अंत पराजय लक्म इति मेकपिली बंधव क्रीडा लोलीन विधियट अपे हिते लोकु कलकिरी मेन तरंगे लबादून अलुत्न तीरवा मे तन तीरव पलम तरंगे क्रीडाकल तन तीर काबन कोपिया तम तन तीर वार्तावेदी संधानुने कैसे वेत तपिद पलम तन तीरवट वड तरमक वेगपांदुयावंट वासीदायक तत्व इपिली मक मे तन तीरवे अपिट दट हेकिबुना දෙවන වරට ශ්‍රී ලංකා කණ්ඩායම කාසිය වාසිය පරාජයට පත් වුණා නමුත් විදූනම් දකින්න මේ අවස්ථාව දෙකේදීම තමීම් ඉක්බාල් ගත්තේ ශ්‍රී ලංකා කණ්ඩායමට වාසිදායක තීන්දුව කියලායි මේ තරගයේදීත් වර්ෂාව හමුවේ ඔවුන්ගේ කඩුළු ඉක්මනින් බිඳ වැටුණා මේ සියලු දේවල් එක්ක බංග්ලාදේශයේ පීඩනයකින් තමයි පන්දුවට පහර දුන්නේ යම් හේකින් වර්ෂාව දැඩි වෙලා ඔවුන්ට අතරමැදින් මේ තරගයේ ඔවුන්ගේ ඉනිමත් හිටවන්නට සිදු වුණා නම් ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතාමත්ම වාසිදායක ලකුණු ප්‍රමාණයක් තමයි පන්දුවාර 50 අවසානයේදී ලබා ගැනීමට සිදු වෙන්නේ පන්දුවාර සංඛ්‍යාවේ අඩු කිරීමක් සිදු වුණා නම් මේක නිසැකවම ශ්‍රී ලංකා කණ්ඩායමට වාසිදායක වෙනවා මොකද බංග්ලාදේශයේ කඩුළු වැඩි ප්‍රමාණයක් බිඳ වැටිලා තිබීමත් එක්ක ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම පන්දුවට පහර දෙද්දී කඩුළු ආරක්ෂා කරගෙන පන්දුවට පහර දුන්නා නම් මේ දෙවෙනි වර ශ්‍රී ලංකා ඉනිමේදී වර්ෂාව වැද වැටුණු වෙලාවේ ශ්‍රී ලංකා කණ්ඩායමට එයින් වාසිදායක තත්වයක් අත් වෙනවා जयप्रही बांग्लादेश खंडायम वेनस्कम देखक सिदुकला मोहम्मद मिथुन वेनुवट ओन मोसडेक हुसैन खंडायम कंदवाते गुण कैसे बांग्लादेश पितिकरणे मे इनिम देकेदीम असार्थक उना महमदुल्ला सह मुश्फिक तमाई मे अवस्था देकेदीम ओन गलवा गनीमट समर्थुने इतिन विदुट तावमत प्रश्न कै सौम्य सरकार वगे अद्दकीं बहुल क्रीडके कहुट होंद इनिम क्रीडाकल हेकि क्रीडके ऐ ओन खंडायमट अतुलत्कर नोगत्ते केले इतिन बहोविट मेकट हेतु वेन्न पुलुवन ओहु वमत पितिकरवे कौन सौम्य वेनुवट खंडायमट अवस्था देकेदीम अतुलत् කරගත් ක්‍රීඩකින් දෙදෙනා දකුණත් පිටිකරුවන්. ඉතින් මේ වමත් දකුණත් සුසංයෝගයේ පිළිබඳව ඔවුන් කල්පනා කරනවා ඇති. ඒ වගේම ඔවුන් වේගපන්දු යවන්නන් අතරින් වයස අවුරුදු 19න් පහළ ලෝක කුසලාන තරගාවලියේ ජයග්‍රාහී බංග්ලාදේශ කණ්ඩායමේ කැපී පෙනෙන වමත් වේගපන්දු යවන්නා බවට පත්වෙච්ච ෂොරිෆුල් ඉස්ලාම්ව ඊයේ දවසේදී යොදාගත්තා. ඔහුට එක් දින වරම් ඊයේ දවසේදී හිමි වුණා. ඔහු ඉතාමත්ම හොඳින් පන්දු යවුවා. ඒ වගේම වමත් වේගපන්දු යවන්නන් දෙදෙනෙක් සමගින් තමයි ඔවුන් ඊයේ තරගයට අවතීර්ණ වුණේ. මේ දෙදෙනාම මොස්ටපීස් සහ ෂොරිෆුල් දෙන්නම ඉතාමත්ම මැනවින් පන්දු යවපු ආකාරය තර්ජනාත්මකව පන්දු යවපු ආකාරය අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඒ වගේම ඊයේ කන්කෂන් සබ්ස්ටිටියුට් කෙනෙක් බංග්ලාදේශ කණ්ඩායමට ආදේශ කරන්න සිදු වුණා. සයිෆුද්දීන් පන්දුවට පහර දෙද්දී ඔහුගේ හිසේ පන්දුවක් වැදුනා. ඉතින් මේ නිසා කන්කෂන් සබ්ස්ටිටියුට් විදිහට ටස්කින් අහමඩ් පන්දු යැවීම සඳහා ඔවුන් යොදාගත්තා. ශ්‍රී ලංකා කණ්ඩායම කිසිදු වෙනසකින් තොරව තමයි මේ තරගයට අවතීර්ණ වුණේ. मे तरंग दखीदीम श्रीलंका पंद यवण श्रीलंका खंडायम साधनीय तनक अरगनाव एवगेम कुसल जनिद बॉलिंग चेंजस् इतामत्म हुंदीन मे तरंग दखीदीम तिबुनाहु अवश्य अवस्थापन बलदि अवश्य विनस्कम सिदुकरपु आकार अपिट दकगन्न हेकियावक् लबुना हेबै मे तरंग दखीम पराजयन एक एवगेम ईये लबपु अंत पराजयत एक मे हुंद सियल्लम मेकिलगिया केलै विदु दकिन्ने ईये पलवेनि पंदुवारेदि दुष्मत शमीर क्रियात्मक करपु पलवेनि पंदुवारे बांग्लादेश निमे देवन पंदुवारेदि बांग्लादेश खंडायमे प्रबलतम पितिकरु आपसु हरवा यावन्न दुष्मंत चमीरट हेकियावक् लबुना ओहु निलकुनु पंदुवार देकक पिटपिट क्रियात्मक कला एवगेम डबल विकेट मेडन एकक ओहुगे फलविनी पंदुवारे तमीम इक्बाल सह शकीबल हसन प्रबल वमत पितिकरुवन् देदेनावम आपसु क्रीडागारयट हरवा यावुवा मेतनदी बांग्लादेश कंडायम वेतट लोकु पीडनयक् एल्ल वुना इन्पसु पिटिये इन्ने दकुणत् पितिकरुवन् देदेनेक् लिटन् डेस् सह मुश्फिक रहीम इतिन् मे वेलावेदी नायकेक् कलयुत्ते तमन्गे होंदम पंदु यवन्नन् देदेना योदागेन मे पीडने तव टिकक् वेडि करन्न उत्साह करीम इतिन् कुसल जनित् तमन्गे होंदम पंदु यवन्नन् देन्न गेनावा दुष्मन्त शमीर एकान्तयकिन् पंदु यव्वा पणिदु हसरंग अनेक् अन्तेन् पंदु यव्वा मे कडुल्ल लबागन्न तमयि ओहु उत्साह कले नमुत्
එය සාර්ථක වුණේ නැහැ. ඉන් අනතුරුව තවත් හොඳ බෝලින් චේන්ජ් එකක් කරනවා කුසල් ජනිත් 10 වෙනි පන්දුවාරයෙන් පස්සේ දසුන් ශානක සහ ලක්ෂන් සඳකෙන් කැඳවනවා. ලක්ෂන් සඳකෙන් තමන් ක්‍රියාත්මක කරන පළවෙනි පන්දුවෙන්ම ලිටන් ඩෑෂ් දවා ගන්න සමත් වෙනවා. සඳකෙන් තමන්ගේ කැඳවීමට සාධාරණ ඊට කරමින් ඔහුගේ පළවෙනි ස්පෙල් එක ඇතුලේ ලිටන් ඩෑෂ් සහ මොසඩෙක් හොසෙන් දෙදෙනාම පිටින් ඉවත් කරනවා. මොසඩෙක් හොසෙන් දවා ගැනීම සඳහා කුසල් ජනිත් ඉතාමත්ම හොඳ උඩ පන්දුවක් රැක ගන්නවා. හැබැයි කඩලු හතරක් බිඳ වැටෙද්දී බංග්ලාදේශ කණ්ඩායම ලකුණු 74ක් ලබාගෙන ඉන්නවා ක්‍රියාත්මක වෙන්නේ 16 වෙනි පන්දුවාරයේ ඔවුන්ට අවශ්‍ය කරන ලකුණු වේගය රඳවාගෙන තිබුණා කඩලු හතරක් බිඳ වැටුණත් මේ ලකුණු වේගය උමනාවට වඩා පහළ යන්න ඔවුන් ඉඩකඩ ලබා දුන්නේ නැහැ ඒකට හේතුව මේ පිතිකරුවන් කොයිතරම් කඩලු බිඳ වැටුණත් Tamanගේ රෝල් එක පිළිබඳව හොඳ අවබෝධයකින් ඉන්නවා ඒ වගේම ඔවුන්ට අනෙක් පැත්තේ ඉන්න අද්දකින් බහුල ක්‍රීඩකයන් නිරන්තරයෙන්ම තරුණ ක්‍රීඩකයාට කන්ෆිඩන්ස් දෙනවා ඔහුට කොයි ආකාරයෙන්ද ක්‍රීඩා කළ යුත්තේ කියන කාරණේ පිළිබඳව ඒ වගේම තමයි විදු දකින විදිහට ඔවුන්ට කන්ෆිඩන්ස් දීලා තිනවා Tamanගේ රෝල් එක කරන්න ගිහිල්ලා ඔවුන් දැවී ගියත් අඩු ලකුණු සංඛ්‍යාවකට දැවී ගියත් ඔවුන්ට කණ්ඩායමේ ස්ථානය පිළිබඳව ගැටලුවක් මතු වෙන්නේ නැහැ කියන එක පිළිබඳව. දැන් අපි ලිටන් ඩෑස්ගේ රෝල් එක ගත්තොත් ඔහුගේ වගකීම වෙන්නේ තමීම් ඉක්බාල් එක පැත්තකින් වේගෙන් ලකුණු රස් කරද්දී අනෙක් පැත්තෙන් සපෝටින් රෝල් එක කරන එක. හැබැයි තමීම් ඉක්බාල් දැවී ගියොත් රන් රේට් එක තියාගන්න ඕනේ ලිටන් ඩෑස්. මොකද ඊළඟට එන ෂකීබ්ට සහ මොෂ්ෆික්ට ස්ථාවර වෙන්න ඉඩකඩ ලබා දෙන්න ඕනේ. මොකද ඔවුන් දෙදෙනා ලොකු ඉනිමක් ක්‍රීඩා කරන්න බලාගෙන එන ක්‍රීඩකයින්. ඔවුන් දෙදෙනා මත තමයි ඊළඟට කණ්ඩායමේ ලකුණු ප්‍රමාණය රැඳිලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේදී තමීම් සහ ෂකීබ් මේ දෙදෙනම දැවි යන මොහොතක්. ඉතින් මෙතනදී ප්ලේයර් ඉන්ටෙලිජන්ට් වෙන්න ඕනේ. Tamanගේ රෝල් එක පිළිබඳව හරි අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ වගේම අනෙක් පැත්තේ ඉන්න පිතිකරුවා ඔහුට සහයෝගය හොඳින් ලබා දෙන්න ඕනේ. දැන් අපි මෙහෙම හිතමු ලිටන් ඩෑස්ගේ රෝල් එක න්‍යායාත්මකව ලකුණු වේගය පවත්වා ගැනීම තමීම් අවුට් වුණාට පස්සේ. හැබැයි දැන් කඩලු දෙකක් බිඳ වැටිලා තියෙද්දී ශ්‍රී ලංකා පන්දු යවන්නන් ඉන්නේ උඩම තැනක. එතකොට ලිටන් ඩෑස්ට බෑ ලකුණු වේගය තියාගන්න ඕනේ කියලා වේගෙන් පන්දුවට පහර දෙන්න පිස්සෙක් වගේ පන්දුවට පහර දෙන්න බෑ. මොකද එතකොට ඔහුගේ කඩුල්ල බිඳ වැටුනොත් මේ පීඩනය තවදුරටත් Tamange කණ්ඩායම පැත්තට වැඩි වෙනවා. ඉතින් එතකොට ඔහු කල්පනා කරන්න ඕනේ මොකද්ද දැන් මම කළ යුත්තේ කියලා. මේ වෙලාවේදී ලිටන් ඩෑස් සහ මොෂ්ෆික රහීම් පන්දුවාර පහෙන් පහ තමයි මේ තරඟයේ සැලසුම් කරන්නේ. පළවෙනි පන්දුවාර පහේදී ඔවුන් දෙන්නම Tamanගේ කඩලු ආරක්ෂා කරගන්නවා ලකුණු 12ක් විතරයි ලබා ගන්නෙ. දැන් පන්දුවාර පහක් ගියාට පස්සේ අර ශ්‍රී ලංකා ක්‍රීඩකයෝ හිටපු ශ්‍රී ලංකා පන්දු යවන්න හිටපු පීක් එක ටිකක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ලිටන් ඩෑස් පටන් ගන්නවා Tamanගේ වැඩේ. ඔහු ඊළඟ පන්දු 14 ඇතුළෙදී ලකුණු 14ක් ලබා ගන්නවා. ඊළඟට කුසල් ජනිත් බෝලින් චේන්ජ් එක කරපු වෙලාවේදී ඔහු තව ටිකක් ඉවසුවා නම් ලක්ෂාන් සඳකයන්ගේ පන්දුව එන ආකාරය පිළිබඳව අධ්‍යයනය කළා නම් ඔහුට මීට වඩා හොඳ ඉනිමක් ලබා ගන්න තිබුණා. නමුත් ඔහුගේ රෝල් එක කරන්න ගිහිල්ලා තමයි දැවි යන්නේ. ඊළඟට පිටියට එන්නේ මොසඩෙක් හොසෙන්. මේ වෙද්දී ලකුණු වේගය ටිකක් වැඩි කරලා තියෙන්නේ. ඉතින් මොසඩෙකුත් උත්සාහ කරන්නේ ඊළඟට ලකුණු වේගය පවත්වාගෙන යන එක. මොකද මොසඩෙක් ලකුණු 30ක් 40ක් ලබා ගත්තා නම් ඒක බංග්ලාදේශ කණ්ඩායමට ලකුණු 260 සීමාව ඉක්මවා යන්න හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඊළඟට එන ක්‍රීඩකයා මහමදුල්ලා ඔහු කරන්නේ ඔහුගේ කඩුල්ල ආරක්ෂා කරගෙන පන්දුවාර 30ක් පමණ වෙනකල් මේ තරඟේ ඇදගෙන ගිහිල්ලා ඊට පස්සේ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කරනවා. මුෂ්ෆික් සහ මහමදුල්ලා කඩුල්ලට ආපු වෙලාවේදී කුසල් ජනිත් කරන්නේ එක පැත්තකින් වනිදු හසරංග ඒ වගේම Tamanගේ දඟ පන්දු යවන්නන් සහ ඉසුරු උදානව එක්කන්තයකින් කැඳවනවා. ඉතින් විදු හිතනවා මේ වෙලාවේදී Tamanගේ හොඳම පන්දු යවන්නන් දෙදෙන කඩලු දෙකක් ලබාගෙන ඉන්න දුෂ්මන්ත චමීරව යොදා ගත්තා නම් මේ තරඟේ මීට වඩා වෙනස් කරන්න තිබුණා. මොකද කඩලු හතරක් බිඳ වැටලා ඔවුන් යම් ප්‍රෙෂර් එකක ඉන්නේ කලින් තරඟයට වඩා. කලින් පන්දුවාර 16ක් වෙද්දී මහමදුල්ලා සහ මොෂ්ෆික් දෙන්නම කඩුල්ලට ඇවිල්ලා ඉවරයි. ඉතින් මෙතනදී මේ දෙදෙනාගෙන් එක්කෙනෙක් ඉක්මනින් දවා ගත්තා නම් මේ තරඟයේ බංග්ලාදේශ කණ්ඩායම වෙතින් ගිලිහිලා යන එක වළක්වන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නමුත් කුසල් උත්සාහ කළේ මේ දකුණත් ප්‍රතිකරුවන් දෙදෙනාට එරෙහිව ඔහුගේ වමත් වේග පන්දු යවන්න ඉසුරු උදාන අද්දකීම් තියෙන වේග පන්දු යවන්න යොදාගෙන මේ කඩුල්ල ලබා ගැනීමට. නමුත් මේ කාරණය සාර්ථක වුණේ නැහැ. ඉන් පස්සේ ඔහු දුෂ්මන්ත චමීරව කැඳවනකොට මහමදුල්ලා පන්දු 52කට මොහොන දීලා ඔහු ඒ වෙනකොට කඩුල්ලේ ස්ථාවර වෙලා අවසන්. මහමදුල්ලා දවා ගන්න කුසල් ජනිත් ඉතාමත්ම විශිෂ්ට උඩ පන්දු රැකීමක නිරත වුණා. ඔහුගේ ස්ට්‍රෝක් එකට 90 තමන්ගේ වම් පැත්තට පිතිකරුවාගේ පායින්න දෙසට ගමන් කරමින් තමයි ඔහු ඒ උඩ පන්දුව රැකගත්තේ. මේ වෙලාවේදී ඔහුට පන්දුව එන තැන පේන්නේ නැහැ. බ්ලයින්ඩ් ස්පොට් එකකින් තමයි පන්දුව එන්නේ. කෙසේ වෙතත් ඔහු ඉතාමත්ම හොඳින් ඒ උඩ පන්දුව රැකගන්න සමත් වුණා. ඒ වගේම අෆිෆ් හොසෙන් දවා ගන්න ඉතාමත්ම හොඳ රනින් කැච් එකක් පැතුම් නිශ්ශංක ලබා ගත්තා. බංග්ලාදේශයේ ඉනිම මුලින්ම කඩා වැටුණත් මුෂ්ෆිකර් සහ මහමදුල්ලා මේ ඉනිම ගොඩනගන්න සමත් වුණා. නමුත් පසුපෙලින් අවශ්‍ය කරන සහයෝගය ලැබුණේ නැහැ. පසුපෙල පිතිකරුවන් තමන්ගේ රෝල් එක හරියට කළේ නැහැ. මේ නිසා මුෂ්ෆිකර් රහීම්ට
තමයි තනියම බංග්ලාදේශ ඉනිම ඇදගෙන යන්නට සිදු වුණේ. මුෂ්ෆික රහීම්ගේ ඉනිම පිළිබඳව අපි සලකා බලනකොට ඔහුගේ ඉනිමට ඇතුළත් වෙන්නේ 4 පහර 10ක් විතරයි. මේ 4 පහර 10න් 4 පහර 2ක් පමණයි ඔහු ලකුණු 80ක් වෙනකල්ම ලබාගෙන තියෙන්නේ. ලකුණු 80න් පස්සේ තමයි ඔහු ඉතිරි 4 පහරවල් 8 එල්ල කරන්නේ. හැබැයි ඔහු ඉනිම ඉවර කරනකොට ඔහුගේ ස්ට්‍රයික් රේට් එක 98.42ක් විදිහටයි සටහන් වෙන්නේ. මේක තමයි ශ්‍රී ලංකා කණ්ඩායමට වැරදිච්ච තැන. දැන් ඔබ බලන්න ශ්‍රී ලංකාවට හිසරදයක් වෙච්ච මේ ක්‍රීඩකයන් දෙදෙනාගේම ලකුණු ලබාගත් විදිය බැලුවොත් ඔවුන්ගේ ස්ට්‍රෙන්ත් එක බවට පත් වෙලා තියෙන්නේ කවර් ඩ්‍රයිව් එක සහ ෆ්ලික් එක. මේ ප්‍රහාරවල දෙක මගින් තමයි ඔවුන් ප්‍රධාන වශයෙන් ලකුණු රැස් කළේ. එතකොට මිඩ් විකට්, ස්කෝයර් ලෙග් වගේම එක්ස්ට්‍රා කවර් තමයි ඔවුන්ගේ ප්‍රධානතම ලකුණු ලබා ගැනීමේ ස්ථාන වෙන්නේ, ස්කෝරින් ඒරියාස් වෙන්නේ. ඉතින් ඔබ දන්නවා ඔවුන් වැඩි අවධානමක් අරගෙන ලොකු පහරවල් වලට යන්නේ නැහැ. මොකද ඔවුන්ගේ කඩුලු හතරක් බිඳ වැටලා තිබ්බේ. ඉතින් එහෙමනම් මෙන්න මේ තැන් ටික වහලා විකට් ටු විකට් පන්දු යවුවනම් ඔවුන්ට වඩා වැඩි පීඩනයක් එල්ල කරන්න හැකියාවක් තිබුණා. ඒ වගේම ඔවුන්ගේ සම්බන්ධතාවයේ බිඳ දමන්න හොඳ අවස්ථාවක් එතනදී අපිට නිර්මාණය කරගන්න හැකියාවක් තිබුණා. මුෂ්ෆිකගේ ඉනිම බැලුවාම ඔහු 1/65ක් ලබාගෙන තියෙනවා, 2/10ක් ලබාගෙන තියෙනවා, 4/10ක් ලබාගෙන තියෙනවා. එතකොට ඔහු මුහුණ දීපු පන්දු 127න් 85ක්ම ස්කෝරින් ෂොට්ස් බවට පත් වෙනවා. පන්දු 42ක් පමණයි ඩොට් බෝල්ස් විදිහට ඔහු ලබාගෙන තියෙන්නේ. ඉතින් මේක තුල අපිට පේනවා ඔහු කොයිතරම් දුරට තමන්ගේ ස්ට්‍රයික් එක රොටේට් කරලා තියෙනවද කියලා. මේ විදිහට නිරන්තරයෙන්ම තමන්ගේ ස්ට්‍රයික් එක රොටේට් කරනකොට පන්දු යවන්නෙකුට පහසු වෙන්නේ නැහැ මේ පිටිකරුවාට එරෙහිව තමන්ගේ ප්ලෑන් එකක් එක්සිකියුට් කරන්න. ශ්‍රී ලංකා ඉනිම ගත්තොත් ශ්‍රී ලංකා ක්‍රීඩකයන් පන්දු 240කට මුහුණ දුන්නා. ඒ පන්දු 240න් 138ක්ම ඩොට් බෝල්ස්. ශ්‍රී ලංකා ඉනිමේ 157.2ක්ම ඩොට් බෝල්ස් ක්‍රියාත්මක වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් හොඳ ඉනිමක 30-40 අතර ප්‍රමාණයක් ඩොට් බෝල්ස් තියෙන්නට පුළුවන්. එතකොට කෝ ශ්‍රී ලංකා පිටිකරුවන්ගේ ස්ට්‍රයික් රොටේෂන්. ශ්‍රී ලංකා කණ්ඩායම පන්දු යැවීමේදී සහ පන්දු රැකීමේදී සාපේක්ෂව ඉතාමත්ම හොඳ මට්ටමක හිටියා. ඇවරේජ් මට්ටමට වඩා උඩින් ඕන් හිටියා. නමුත් පිටිකරණයේදී තමයි ප්‍රශ්නේ වුනේ. ලකුණු 250ක් චේස් කරනකොට මොකද්ද ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්ලෑන් එක වෙන්න ඕනේ? පළවෙනි පන්දු වාර 10 ඇතුලේ උපරිම එක කඩුල්ලක් ලබා දීලා ලකුණු 50ක් රැස් කර ගැනීම තමයි පළවෙනි ඉලක්කය වෙන්න ඕනේ. එතකොට මීළඟ පන්දු වාර 20 ඇතුලේදී ලකුණු 90ක් ලබා ගත්තනම් හොඳටම ප්‍රමාණවත් කඩුලු ආරක්ෂා කරගෙන ලකුණු 90ක් ලබා ගැනීම තමයි ඊළඟ ඉලක්කය වෙන්න ඕනේ. පන්දු වාර 30කදී කඩුලු 3ක් පමණ දැවිලා ලකුණු 140ක් ලබාගෙන හිටියොත් අවසන් පන්දු වාර 20 ඇතුලේදී ලකුණු 110ක් ලබා ගැනීම අපහසු වෙන්නේ නැහැ. මොකද ශ්‍රී ලංකා කණ්ඩායමේ අංක 9 දක්වාම පිටිකරණයේ යෙදිය හැකි ක්‍රීඩකයන් තමයි ඉන්නේ. ඉතින් මේ වගේ වෙලාවක කණ්ඩායමේ ඉන්න අත්දැකීම් තියෙන පිටිකරුවන් තමයි මේ කණ්ඩායම ලීඩ් කරන්න ඕනේ. මේ වගේ වෙලාවක බංග්ලාදේශ නැත්තම් ප්‍රතිවාදියාගේ උපක්‍රමයේ බවට පත් වෙන්නේ ඔවුන්ට ලකුණු ලීක් කරගන්න බෑ. මේ නිසා ඔවුන් ඩිෆෙන්සිව් ෆීල්ඩ් එකක් දානවා ස්කෝරින් ෂොට්ස් අවම කරන්න. ඒ වගේම මේ පිතිකරුවාගේ දුර්වලතාවයන්ට අනුව එහෙම නැත්නම් පිතිකරුවාගේ ප්‍රියතම පහරවල් වලට අනුව කැචින් පොසිෂන්ස් වලට ක්‍රීඩකයන් යොදවනවා. යොදවලා බොහෝ විට ඔවුන් කරන්නේ විකට් ටු විකට් පන්දු යවීම ලකුණු ලබා ගන්න බැරි වෙන ආකාරයෙන් ඊට පස්සේ ඉඳලා හිටලා ලූස් බෝල් එකක් දෙනවා මේ පිතිකරුවාව පහරකට වරදකට පොළඹවා ගැනීම සඳහා. ඉතින් මේ විදිහට ඩිෆෙන්සිව් ෆීල්ඩ් එකක් දාලා ලකුණු අවම කරද්දී ඔවුන්ගේ අභියෝගය වෙන්නේ පුළුවන් නම් උඩින් ගහලා ලකුණු ගන්න කියන එක. ඉතින් මේ වෙලාවේදී පිතිකරුවෙක් නැත්තම් දෙන්නෙක් බය නැතුව යාරතිහෙන් එළියට පන්දුව යොමු කරලා 6/4 ටිකක් ලබාගෙන මේ ප්‍රෙෂර් එක රිලීස් කරගන්න ඕනේ. එහෙම නැතුව හැමෝම ආරක්ෂාකාරී වෙන්න ගියොත්, එහෙම නැත්නම් හැමෝම වේගයෙන් පන්දුවට පහර දෙන්න ගියොත් තමයි ඊයේ ශ්‍රී ලංකා කණ්ඩායමට අත්වෙච්ච ඉරණම අත් වෙන්නේ. මේ වගේ තත්ත්වයක් තුළදී බංග්ලාදේශ පන්දු යවන්නන්ට ලොකු අභියෝගයක් තියෙනවා. හරියටම ෆීල්ඩින් ප්ලෑන් එකට ඕන් පන්දු යවන්න ඕනේ. අතිරේක ලකුණු දෙන්න බෑ. ඉතාමත්ම හොඳින් Tamange line and length තියාගෙන ඉතාමත්ම සංයමයක් තියාගෙන පන්දු යවන්න ඕනේ. ඉතින් මේ කාරණේ ඊයේ තරගයේදී ඔවුන් ඉතාමත්ම විශිෂ්ට ආකාරයට සිදු කරපු බව අපිට දැක ගන්නට හැකියාවක් ලැබුණා. ඔවුන් පන්දු වාර 40ක් ක්‍රියාත්මක කළා. කිසිඳු අතිරේක ලකුණක් ඔවුන් ලබා දුන්නේ නැහැ. අඩුම වශයෙන් බයි එකක්, ලෙග් බයි එකක්වත් ඔවුන් ලබා දුන්නේ නැහැ. මේක ලෝක ඉතිහාසයේ කිසිඳු අතිරේක ලකුණක් ලබා නොදී එක් දින තරගයක යවපු වැඩිම පන්දු වාර සංඛ්‍යාව විදිහටයි විදු කරපු සොයා බැලීම් වලදී විදුවට දැනගන්න හැකියාවක් ලැබුණා. මීට කලින් 1996 විල්ස් ලෝක කුසලාන තරගාවලියේදී පන්දු වාර 37යි පන්දු 4ක් ක්‍රියාත්මක කරලා තියෙනවා නව ශ්‍රීලන්ත කණ්ඩායම දකුණු අප්‍රිකා කණ්ඩායමට එරෙහිව කිසිඳු අතිරේක ලකුණක් ලබා නොදී. ඉතින් මීට වඩා පන්දු වාර සංඛ්‍යාවක් යවපු අවස්ථාවක් පිළිබඳව ඔබ දන්නවනම් පල්ලෙහැයින්
කමෙන්ට් එකක් දාන්න විදුට හොයාගන්න හැකි වෙච්ච ආකාරයට මේක තමයි කිසිඳු අතිරේක ලකුණක් ලබා නොදී යවපු වැඩිම පන්දුවාර සංඛ්‍යාව. ඒ වගේම 2016 ආසියා කුසලානයේ 2020 තරගාවලියක් විදිහට පැවතුනේ මෙහිදී බංග්ලාදේශ කණ්ඩායම පාකිස්තානයට එරෙහිව පන්දුවාර 20ම ක්‍රියාත්මක කළා කිසිඳු අතිරේක ලකුණක් ලබා නොදී. මේක සටහන් වුණේ ලෝක ඉතිහාසයේ පළවෙනි වතාවට තමයි 2020 තරගයකදී කිසිඳු අතිරේක ලකුණක් ලබා නොදී කණ්ඩායමක් පන්දු යැව්වේ. දනුෂ්ක ගුණතිලක ලකුණු 7ක් ලබාගෙන ඉන්නකොට ටස්කින් අහමඩ්ගේ බවුන්ස් පන්දුවක් ඔහුගේ ග්ලව් එකේ වැදිලා හිස්සාවරණේ කොනක වැදිලා උඩ පන්දුවක් විදිහට මුෂ්ෆිකර් රහීම් රැකගත්තා. නමුත් එවලේදී විනිසුරුවරයා තීරණය කළේ ඒ නොදැවී යාමක් විදිහට බංග්ලාදේශ ක්‍රීඩකින් ඒ රිවියු කරන්නත් උත්සාහ කළේ නැහැ. කෙසේ වෙතත් දනුෂ්ක පන්දු 46ක් පිටියේ රැඳී සිටියා. ඊට පස්සේ ඉතාමත්ම අපරීක්ෂාකාරී පහරක් ඔහු එල්ල කළේ ඩීප් පොයින්ට් ක්‍රීඩකයා වෙතට. උඩ පන්දුවක් ලබා දුන්න පිටින්ෙන් ඉවතට ඇදී ගිය පන්දුවකට දනුෂ්ක හිතුවට වඩා මේ පන්දුව පිටින්ෙන් ඉවතට තරමක් දෝලනයක් තිබුණා. කෙසේ වෙතත් ඔහු පන්දු 46ක් පිටියේ රැඳී හිටපු ක්‍රීඩකයා විදිහට ඉවසිල්ලෙන් පන්දුවට පහර දී යුතුව තිබුණා. ඔහුට මේ ඉනිම ලීඩ් කිරීමේ වගකීම තිබුණා. පැතුම් නිශ්ශංක දැවීගේ ශකිබල් හසන්ගේ වේගය අඩාල කරමින් ඉහළට ලොකු ඉපිලීමක් එක්ක එවපු පන්දුවකට ඔහු පහර එල්ල කළේ. ඊතරම් ලොකු ඉපිලීමක් සහ පන්දුවේ වේගය පිළිබඳව ඔහුට නිසි මිනුමක් තිබුණේ නැහැ. මේ නිසා උඩ පන්දුවක් බවට එයපත් වුණා. ඒ වගේම ධනංජයද සිල්වාට ශකිබල් හසන් යොමු කළේ ඉපිලීමක් නැති ෆ්ලැට් පන්දුවක් තමයි යොමු කළේ. ඉතින් ධනංජය පසුපාදයට ගියා. නමුත් ඔහු බලාපොරොත්තු ඉපිලීම පන්දුවේ තිබුණේ නැහැ. කඩුල මොවා කිරීමේ වරදට ඔහු හසු වුණා. මේ අද්දකින් බහුල බංග්ලාදේශ පන්දු යවන්නන්ට සහ බංග්ලාදේශ ක්‍රීඩකයන්ට එරෙහිව ශ්‍රී ලංකා කණ්ඩායමේ අපි දැකපු ප්‍රධානතම අඩුපාඩුව තමයි මේ ස්ට්‍රයික් එක රොටේට් කරගනිමින් ලකුණු 1-2 ලබාගෙන මේ පීඩණය නිදහස් කරන ගැනීම. ශ්‍රී ලංකා පිලේ කඩලු 9ක් බිඳ වැටලා තියෙදි ඇදහැලිච්ච වර්ෂාවත් එක්ක ශ්‍රී ලංකා ඉනිම පන්දුවාර 40කට සීමා වුණා. හිමි වෙච්ච ඉලක්කය ලකුණු 245ක්. කෙසේ වෙතත් ශ්‍රී ලංකා කණ්ඩායම පන්දුවාර 40 අවසානයේ කඩලු 9කට ලකුණු 141ක් පමණයි ලබා ගත්තේ. ඒ අනුව ලකුණු 103කින් ශ්‍රී ලංකා කණ්ඩායම මේ තරගයේ පරාජයට පත් වුණා. टर्निंग पॉइंट धनुष्क की दवियाम के विधु हिताने मुकद अहु पंदु हतले सायकट एवेदी मोहन दील हिटी अहु पंदु होंदीन दखिमीन हिटिया अहुट वगकीमुण लघुपहार वल्वलटे अन्नतु तमांगी खडुल आरक्षा करगेन एक पैत्तक वहागेन क्रीडा किरी महिमुनानाम एक बांग्लादेश पंदु यवन्नंटत पीडनयक् बवट पत्वेनो. බංග්ලාදේශ කණ්ඩායම ඉතිහාසයේ පළවෙනි වතාවට එක් දින තරගාවලියකදී ශ්‍රී ලංකා කණ්ඩායම පරාජය කරන්නට සමත් වුණා. 2015 ලෝක කුසලානයෙන් පස්සේ ඔවුන් බංග්ලාදේශයේදී ක්‍රීඩා කරපු එක් දින තරගාවලි 11න් තරගාවලි 10ක්ම ජයග්‍රහණය කරලා තියෙනවා. ඔවුන් පරාජයට පත් වුණේ එංගලන්ත කණ්ඩායම හමුවේ පමණයි. මේ ජයග්‍රහණයත් එක්ක ICC සුපර් ලීග් එකේ පළවෙනි තැනට පැමිණෙන බංග්ලාදේශ කණ්ඩායමට හැකියාවක් ලැබුණා. ශ්‍රී ලංකා කණ්ඩායම රැඳෙන්නේ 12වෙනි ස්ථානයේ. ඒ වගේම ICC එක් දින ශ්‍රේණිගත කිරීම්වල 7වෙනි ස්ථානයේ ඉන්න බංග්ලාදේශ කණ්ඩායම 6වෙනි ස්ථානයේ ඉන්න පාකිස්තාන කණ්ඩායමට ක්‍රමක්‍රමයෙන් ආසන්න වෙමින් ඉන්නවා. නමුත් ශ්‍රී ලංකා කණ්ඩායම 9වෙනි ස්ථානයේ රැඳෙන්නේ 8වෙනි ස්ථානයේ රැඳෙන බටහිර ඉන්දියා කොදෙව් කණ්ඩායමට වඩා ලකුණු 8ක් පහලින්. මුෂ්ෆිකර් රහීම් තමන්ගේ 8වන එක්දින ශතකයේ වාර්තා කරගන්න සමත් වුණා. මේකත් එක්ක බංග්ලාදේශීය වෙනුවෙන් වැඩිම ලකුණු රැස් කරපු පිතිකරුවන් අතරේ දෙවන ස්ථානයට පත් වුණා. ඒ වගේම බංග්ලාදේශීය වෙනුවෙන් වැඩිම එක්දින සාමාන්‍යයක් රඳවාගෙන ඉන්න පිතිකරුවන් අතරේ දෙවන ස්ථානයේ රැඳෙන්නේත් ඔහු. ඒ වගේම ලකුණු 100ට අඩුවෙන් කණ්ඩායමේ කඩුලු 4ක් බිඳ වැටිලා තියෙන මොහොතේදී පිතිකරුවන් සමග ශතක සබඳතා වාර්තා කරපු ක්‍රීඩකයන් අතරෙත් ඔහු ඉදිරියෙන් ඉන්නවා. ඔහු අවස්ථා 6කදී මේ විදිහට ශතක සබඳතා පවත්වලා තිනවා. මහමදුල්ලා සමග අවස්ථා 3කදී සහ ශකිබල් හසන් සමග අවස්ථා 3කදී. මේ තරගාවලියේ යන්න කලින්ම මේ තරගාවලියේදී තරඟ පරාජයට පත්වීමේ අවදානමක් තිබෙනවා කියන එක පිළිබඳව අපි කතා කළා. ඒ වගේම මේ තරගාවලිය අත්හදා බැලීමක් විදිහටයි ශ්‍රී ලංකා ක්‍රිකට් තේරීම් කමිටුව සිදු කරන්නේ. ඒ වගේම මේ තරගාවලිය නිසා එංගලන්ත තරගාවලියෙන් ඉස්මතු වෙන තරුණ ක්‍රීඩකයන් පරිණත ක්‍රීඩකයන් එක්ක මිශ්‍ර කරලා හොඳ එක්දින කණ්ඩායමක් නිර්මාණය කර ගැනීම ඔවුන්ගේ අරමුණ කියලා තමයි ඔවුන් සඳහන් කරන්නේ. හැබැයි මේ ශ්‍රී ලංකා පිතිකරුවන් ක්‍රීඩා කරන විලාසය දැක්කහම මේ අරමුණ ඔවුන් දන්නවද? තේරීම් කමිටුව සහ මේ ක්‍රීඩකයන් අතරේ හරි සංනිවේදනයක් සිදු වෙලා තියෙනවාද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ ශ්‍රී ලංකා කණ්ඩායම කරන්නේ ටැලන්ට් සර්ච් එකක් නම් ලොකු අවදානමක් අරගෙන කරන්නේ ටැලන්ට් සර්ච් එකක් නම් අපේ තරුණ ක්‍රීඩකයන් කරන්න ඕනේ ඔවුන්ගේ බේසික්ස් හරියට කරලා ඔවුන්ගේ ස්ට්‍රෙන්ත් එක ලෝකයට පෙන්වන එක, තේරීම් කමිටුවට පෙන්වන එක, ප්‍රේක්ෂකයන්ට පෙන්වන එක. එතකොට මේ තරඟ ජයග්‍රහණය කිරීම සඳහා අවශ්‍ය වටපිටාව ඉබේම නිර්මාණය වෙයි. ඉතින්
මේ ශ්‍රී ලංකා ක්‍රීඩකයින් පන්දුවට පහර දෙන විලාසය දැක්කහම ඒ වගේම ඔවුන් මේ පාර්ට්නර්ෂිප්ස් තියාගන්න විදිහ මේ ගේම් එක පිතිකරණයේදී ප්ලෑන් කරන විදිහ දිහා බැලුවහම ක්‍රීඩා ලෝලීන් විදිහට අපිට ඇති වෙන්නේ කලකිරීමක් මොකද අපි මේ ක්‍රීඩකයන් තුලින් මීට වඩා දෙයක් පැහැදිලිවම බලාපොරොත්තු වුණා තරඟ පරාජය වුණත් මේ වගේ අන්ත පරාජයන්ට මේ වගේ බගතීම් විරහිත පිතිකරණයක නිරත වෙයි කියලා කිසිඳු ශ්‍රී ලාංකික ක්‍රීඩා ලෝලියෙක් ඒ වගේම තීරීම් කමිටුව කවුරුත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් ක්‍රීඩකයන් හිතලා තරඟ පරදින්නේ නැහැ. නමුත් ඔවුන් ඔවුන්ගේ මානසිකත්වයේ හදාගත යුතුයි. මොකද ඔවුන්ට අවස්ථාව දැන් ලැබිලා තියෙනවා. ඒ අවස්ථාව හරියට පාවිච්චි කිරීම ඔවුන් සතු වගකීමක්. ඊට පස්සේ කාටවත් තොස් කියලා වැඩක් නැහැ. මේ තරගාවලිය අපි පරාජයට පත් වෙලා ඉවරයි. හැබැයි අපි මීළඟ තරගයේ ජයග්‍රහණය කළ යුතුයි. මොකද අපේ ප්‍රධාන ඉලක්කය ප්‍රධාන තරගාවලිය බවට පත් වෙන්නේ ICC Super League තරගාවලිය. එතෙන් ශ්‍රී ලංකාවේ කලින් තිබිච්ච ප්‍රසිද්ධ ජනප්‍රිය මතය තමයි තරුණ ක්‍රීඩකයන්ට අවස්ථාව දෙන්නේ නැතුව අසන්තද මෙල් ක්‍රිකට් කෑවා කියන එක. දැන් තියෙන ජනප්‍රිය මතය තමයි පරිණත ක්‍රීඩකයන් ඉවත් කරලා ප්‍රමෝදේ වික්‍රමසිංහ ක්‍රිකට් කෑවා කියන එක. එහෙනම් කොතනද හරි තැන තියෙන්නේ? අපි මැදුම් පිළිවෙතකට ආවොත් හරියයිද? මේ ගැන අපි ඉදිරියේදී කතා කරමු. ඉදිරි එපිසෝඩ් වලදී මේ පිළිබඳව කතා කරමු. ඒ වගේම මීළඟ තරගයේ ප්ලෑන් කරන්නේ කොහොමද කියන එක පිළිබඳව අපි පෙරදැක්ම වීඩියෝ එකේදී කතා කරමු. ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරන්න ක්‍රික් විදු එක එකතු වෙන්න ක්‍රික් විදු YouTube channel එක subscribe කරන්න ඒ වගේම bell icon එක tap කරන්න. එතකොට විදු වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මීළඟ පසුදැක්මේදී ජයග්‍රාහී විදිහට කතා කරන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අදට ගිහිල්ලා එන්න. जय विवाह मोटा।